සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ DILAA YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයාලා හැමෝම දන්න මෙන්න මේ Google Map එකේ සංගවිලා තියෙන රහස් 5ක් ගැන. ඉතින් මෙන්න මේ app එක හැම ෆෝන් එකකටම වගේ එන app එකක්. ඉතින් අද වෙනකොට ගොඩ දෙනෙක් මේ app එකේ තියෙන වටිනාකම දන්නේ නැතුව භාවිතයෙන් අයින් කරලා තියෙනවා. සමහර විට ඔයත් මේ app එක වැඩි භාවිත නොකරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් ඔයාටම තේරුම් ගන්න පුළුවන් මේ app එකේ තියෙන වැදගත්කම කොච්චරක්ද කියලා. හරි අපි එහෙනම් යමු වීඩියෝ එකට. තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි මුලින්ම කියන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන Google Map application එක ගොඩක් කාලෙකින් අප්ඩේට් කරලා නැත්නම් Play Store එකට ගිහිල්ලා Google Map කියලා search කරලා අප්ඩේට් කරගන්න ඕනේ. මොකද පරණ version වල අද වීඩියෝ එකෙන් කතා කරන සමහර features බලා ගැනීමේ හැකියාවක් නැහැ. හරි අපි දැන් බලමු පළවෙනි රහස මොකක්ද කියලා. ඒකට ඔයා මුලින්ම Google Map එකට එන්න. ඉතින් අපිට map එකේ කලින් බලා ගන්න ලැබුණේ මෙන්න මේ වගේ simple interface එකක්. ඉතින් දැන් මේ map එකට satellite view technology එක ලබා දීලා තියෙනවා. හරි එකට ඔයා කරන්න ඕනේ මෙතන layer icon එක උඩ touch කරන්න. touch කරාට පස්සේ මෙන්න මෙතන දෙවෙනියට බලා ගන්න පුළුවන් satellite කියලා. අන්න ඒ option එක touch කරන්න. touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ map එකේ තියෙන හැම එකක්ම ඔයාලට බලා ගන්න ලැබෙන්නේ satellite view එක හරහා. ඔයාලට පුළුවන් මේ හරහා zoom කරලා ඕනම ස්ථානයක් බලා ගන්න. හරි අපි ඊළඟට කතා කරන දෙවෙනි රහස තමයි ඔයා එදිනදා ගමන් බිමන් යන කෙනෙක් නම් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් අපි ගමනක් යන්න එළියට බැස්සාම ඒ ගමන යන්න බැරි තරමට පාරේ traffic එක තියෙන්න පුළුවන් අවස්ථා ඕන තරම් තියෙනවා. ඉතින් මෙන්න මේ app එක හරහා අපිට බලා ගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන ඕනම පාරක මේ අවස්ථාවේ traffic එක කොහොමද කියලා බලා ගන්න. පාරේ වාහන ගොඩක් තියෙනවද නැද්ද කියලා හරියටම බලා ගන්න පුළුවන්. හරි ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන මෙන්න මෙතන layer icon එක touch කරන්න. ඊට පස්සේ පහලින් බලා ගන්න පුළුවන් traffic කියලා option එක අන්න එක touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය පාර මේ විදිහට zoom කරලා ඔයාලට දැන් තියෙන තත්ත්වය සජීවීවම බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට රතු පාටින් පෙන්වන්නේ මේ වෙලාවේ වාහන ගොඩක් වැඩි සහ ට්‍රැෆික් එක වැඩි ස්ථාන. ඒ වගේම මෙතන තැඹිලි පාටින් පෙන්වන්නේ වාහන තරමක් අඩු ට්‍රැෆික් එක ටිකක් අඩු ස්ථාන. ඒ වගේම මේ විදිහට කොළ පාටින් ලයින් එකක් තියෙනවා නම් අන්න ඒ ස්ථානවල ට්‍රැෆික් එකක් නැහැ කියලා තමයි මෙතන අදහස් කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට සජීවීව ට්‍රැෆික් එක පෙන්වන නිසා තප්පරෙන් තප්පරයට මේ ස්ථානවල ට්‍රැෆික් එක අප්ඩේට් වීමක් මේකේ සිදු වෙනවා. හරි අද වීඩියෝ එකෙන් කතා කරන තුන්වෙනි රහස තමයි අපිට අද වෙනකොට පුළුවන් අපේ රටේ සහ ඕනම තැනක ස්ට්‍රීට් view හරහා ඕනම තැනකට ගමන් කරන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඒකට මුලින්ම අවශ්‍ය තැන zoom කරගන්න ඕනේ. zoom කරගෙන ඔයා ඒ අදාළ තැන long touch කරගෙන ඉන්න. දැන් ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් ෆොටෝ එකක් අන්න එක ටච් කරන්න. ටච් කරාට පස්සේ අදාළ ස්ථානයේ මොන වගේද ඔයාලට ගෙදරින් නම් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පාර පෙන්වන නිල් පාට ඉරදිගේ ටච් කරාට පස්සේ ඔයාලට ඉස්සරහට පස්සට ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා වගේම අදාළ ස්ථාන zoom කරලා බලා ගැනීමේ හැකියාවකුත් මේ option එක හරහා තියෙනවා. ඉතින් මේ option එකෙන් පුළුවන් දන්නේ නැති පළාතකට යනවා නම් අන්න ඒ පැත්ත මොන වගේද කියලා කලින්ම බලා ගන්න. හරි ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන හතරවෙනි රහස තමයි හිතන්නකෝ ෂොප් එකකට යනවා මොන හරි බඩුවක් ගන්න. නමුත් ඔයා දන්නේ මේ වෙලාවේ ඒ ෂොප් එක ඇරලාද වහලාද කියලා. ඉතින් මෙන්න මේ Google Map එක හරහා පුළුවන් අපි යන්න අපිට යන්න අවශ්‍ය කරන ඕනම තැනක් මේ වෙලාවේ විවෘතද නැද්ද කියලා ඔන්ලයින් ඉඳන්ම බලා ගන්න. ඒ වගේම ඒ ස්ථානයට යන්න නැතුවම ඒ අදාළ ස්ථානයේ ෆෝන් නම්බර් එකක් උනත් ලබා ගැනීමේ හැකියාව දෙනවා. හරි අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. දැන් ඔයා කරන්න ඕනේ ඔයාට යන්න අවශ්‍ය තැන මුලින්ම මෙතන search bar එකේ search කරගන්න. මම මෙතන නිකන් තැනක් search කරගන්න. මෙන්න මේ විදිහට search කරගත්තට පස්සේ මෙන්න ස්ථානයේ සහ location එක මේ විදිහට පෙන්නනවා. ඉතින් අපිට මේ විදිහට search කරගත්ත ස්ථානය පිළිබඳ හැම විස්තරයක්ම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පහලින් බලා ගන්න පුළුවන් close කියලා රතු පාටින් තමයි පෙන්නන්නේ. ඉතින් ඒ කියන්නේ මේ අවස්ථාවේදී මේක වහලා තමයි තියෙන්නේ. එහෙම නැතුව මෙතන open කියලා තිබ්බොත් ඒකෙන් අදහස් වෙන්නේ මේක විවෘත කරලා තමයි තියෙන්නේ. ඉතින් ඔයා මෙන්න මෙතන touch කරාට පස්සේ තවත් මේ ස්ථාන ගැන තොරතුරු බලා ගන්න පුළුවන්. ඔයාලට call කරලා අවශ්‍ය විස්තර දැනගන්න ඕන නම් මෙන්න මෙතන call option එක උඩ touch කරාට පස්සේ ඔටෝම ඩයල් පෑඩ් එකට නම්බර් එක ලෝඩ් වෙන අපිට බලා ගන්න පුළුවන්. හරි අද වීඩියෝ එකෙන් කතා කරන පස්වෙනි රහස දැන් මම කියලා දෙන ක්‍රමය හරහා පුළුවන් ඔයාට අවශ්‍ය ඕනම කෙනෙක් යන එන තැන් මැප් එක හරහා ඔයාගේ ෆෝන් එකෙන්ම බලන්න.
ඉතින් මේ දේවල් දන්න කෙනෙක් එයා යන එන තැන් සැකනම් අන්න ඒ දේවල් බලන්න වුණත් ඔයාට මෙන්න මේක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් පාරක් දන්නේ නැති කෙනෙක්ට වුණත් මේ ඔප්ෂන් එක හරහා එයා හරි පාරේ එනවද නැද්ද කියලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම මේකට අපිට ඒ කෙනාගේ ෆෝන් එක අතර ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි අපි දැන් බලමු මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. මුලින්ම ඔයාගේ මැප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයා ඉන්න තැන මේ විදිහට ඩොට් එකකින් පෙන්නනවාට බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතන ප්‍රොෆයිල් අයිකන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙතනින් පහළටම එන්න. දැන් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් ලොකේෂන් ෂෙයාරින් කියලා ඔප්ෂන් එක. අන්න එක ටච් කරන්න. දැන් මෙතන පහළ get started කියන තැන ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන උඩ ඔප්ෂන් එකේ ඔයාට පුළුවන් අදාළ ටයිම් එකට අනුව ලොකේෂන් එක ෂෙයා කරගන්න. මෙතෙන්දී ඔයාට ඍණ ලකුණෙන් ටයිම් එක අඩු කරලා දෙන්නත්, ධන ලකුණෙන් ටයිම් එක වැඩි කරලා දෙන්නත් පුළුවන්. එහෙම නැතුව ඔයාට ටයිම් එක නැතුව ලොකේෂන් එක අයින් කරන කම්ම තියාගන්න අවශ්‍ය නම් ඔයා මෙතන දෙවෙනියට තියෙන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. හරි ඊට පස්සේ ඔයාට පහලින් බලා ගන්න පුළුවන් ෂෙයා ඔප්ෂන් කිහිපයක් තියෙනවා. ඉතින් මම මෙතන පහල කොපි අයිකන් එක උඩ ටච් කරලා මේ ලින්ක් එක කොපි කරගන්නම්. දැන් ඔයාට WhatsApp හරි Facebook හරි ඕනම සෝෂල් මීඩියා එකක් භාවිත කරලා මේ ලින්ක් එක ෂෙයා කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ තියෙන මගේ අනෙක් ෆෝන් එක මම මේ ලින්ක් එක මගේ WhatsApp එක හරහා අනෙක් ෆෝන් එකට ෂෙයා කරනවා. හරිද මේ විදිහට අනිත් ෆෝන් එකට මැසේජ් එක ආවා. දැන් මම මේ ලින්ක් එක ක්ලික් කරගන්නම්. ලින්ක් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මැප් එක ඕපන් වෙනවා. දැන් ඔයා මෙන්න මේ ඔප්ෂන් එක දෙන්න. ඊට පස්සේ මේ ෆෝන් එකෙනුත් කැමති ටයිම් එකක් දීලා මේ විදිහට ෂෙයා කියන ඔප්ෂන් එක දෙන්න. ඉතින් මගේ ෆෝන් එකේ මේ විදිහට මැප් එක බැලුවාම අනෙක් ෆෝන් එකේ තියෙන තැන මැප් එකෙන් පෙන්නනවා. ඒ වගේම තමයි මගේ ෆෝන් එකේ තියෙන තැනත් අනෙක් ෆෝන් එකේ පෙන්නනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හිතන්න කොහේ හරි අදාළ කෙනා යනවා නම් ඒ යන ස්ථාන ඔයාලට මැප් එක හරහාම බලා ගන්න පුළුවන්. ඉතින් මේ හරහා කීප දෙනෙක් වුණත් යන ස්ථාන බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක නතර කරන්න අවශ්‍ය නම් ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ පහළ තියෙන කතිර ලකුණ උඩ ටච් කරන්න. ඉතින් මම හිතනවා මේ ඔප්ෂන් එක ගැන දැනගෙන ඉන්න එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. අද වීඩියෝ එකෙන් කතා කරපු දේවල් ගැන මොකද හිතෙන්නේ කියලා පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම තවත් කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.